ආයිබෝවන් Kavi home recipes YouTube channel එකට ඔබව ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ තේ වෙලාවට කන්න පුළුවන් පෙරලස කෑමක්. මේක ගොඩක් රසයි. ඒ වගේම හරිම ඉක්මනට හදා ගන්න පුළුවන්. වැඩි වියදමක් යන්නෙත් නැහැ. ඇත්තටම කියනවා නම් ගෙදර තේ වෙලාවට කන්න මොකොත්ම නැත්නම් ගෙදර හාල් තියෙනම් මේක හදලා බලන්න පුළුවන්. අපි පොඩි දවස්වල අපේ අම්මා මේ විදිහට හදලා තියලා තියෙනවා අපි සෙල්ලම් කරනකොට. ඉතින් අපි කට්ටිය හරි ආසාවෙන් කෑව මට මතකයි. ඉතින් මමත් මගේ පොඩි අයට මේ විදිහට හදලා දුන්නා. එයාලත් හරිම ආසාවෙන් කෑවා. ඉතින් ඔයාලත් කැමති නම් මේ විදිහට හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකෙන් පුළුවන් මේ ටික මම කොහොමද හැදුවේ කියලා බලන්න. අපි ටිකක් කාලත් බලමු කොහොමද රස කියලා. ගොඩාක් රසයි. ඇත්තටම හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. බලලා කොහොමද රස කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. නාඩුව හාල් අරගෙන තියෙන අඬු කෝප්ප එකක්. මේ ටික හොඳට සෝදලා වතුර බේරලා වතුර හොඳට ඉවත් කරලා තමයි මේ අරගෙන තියෙන්නේ. තාච්චියක් ලිපේ තියලා අපි තාච්චියට පොල් තෙල් ටිකක් මේ විදිහට එකතු කරගමු. අපි දැන් කලින් සෝදලා වේලලා අරගත්තු හාල් ටික මෙන්න මේ විදිහට තෙලට දාලා තෙලේ බැද ගන්න ඕන. මෙන්න මේ වගේ ලස්සන පාටක් එනකම් බැද ගන්න ඕන. ඔන්න මේ තියෙන්නේ අපි බැදගත්තු හාල් ටික. මේවයේ තෙල් පොඩ්ඩක්වත් නැහැ. තෙල් ඉවත් වෙන මම දැන් විනාඩි 15ක් විතර ටිෂු පේපර් එකක් උඩට දාලා මේ විදිහට තියාගත්තා. ඊළඟට පෑන් එකක් ලිපේ තියලා ඒකට මම දාගන්නවා සීනි මේස හැඳි දෙකක්. දාලා මේ සීනි ටික කැරමල් කරගමු. හැන්දක් පාවිච්චි කරගන්නේ නැතුව සීනි ටික කැරමල් කරගන්න. දැන් මේකට මම තද උණු වතුර මේස හැඳි දෙකක් විතර එකතු කරනවා. ඒකටම තව උණු වතුර අඬු කොප්ප භාගයක් එකතු කරගන්නවා. දැන් මේ පෙණියකටම මම සීනි මේස හැඳි 6ක් එකතු කරගන්නවා. දැන් මේ සීනි ටික මේ විදිහට හොඳින් දිය කරගමු. දැන් මේ පෙණියකටම කුඩු කරගත්තු වෙන සාල් ටිකකුත් එකතු කරනවා. දැන් මේ පැණියකට පොල් අඩලයක පොල් එකතු කරගමු. පොල් ටික දාලා හොඳින් කලවම් කරගමු. ඔන්න දැන් අපේ පැණි පොල් මිශ්‍රණයේ තෙත ගතිය ඉවත් වෙලා මෙන්න මේ විදිහට තමයි දැන් තියෙන්නේ. මේක දැන් අපි ලිප් ඔෆ් කරලා පැත්තකින් තියාගමු. අපිට මේ ගොටු ටික හදාගන්න කොස්කොල වගේම කැන්දකොල අරගන්නත් පුළුවන්. මේ ටික හොඳට හොදලා අරගෙන තියෙන්නේ. ඒ වගේම ටූත් පික් එකකින් හරි එහෙම නැත්නම් ඉරටු කෑල්ලකින් හරි මෙන්න මේ විදිහට කරලා ගොටු ටික හදාගමු. ඊළඟට වෙනම භාජනයක් අරගෙන අපි කලින් තෙලේ බැදගත්තු හාල් ටික ඒ භාජනයට එකතු කරගමු. දැන් අපි හදාගත්තු පැණි පොල් ටික මේ හාල් එකට එකතු කරගමු. දැන් මේ ටික හොඳින් කලවම් කරගමු. ඔන්න දැන් අපි කලවම් කරගෙන ඉවරයි. දැන් මේ ටික අපි හදාගත්තු ගොටු වලට පුරවගමු. දැන් අපි හදාගත්තු මිශ්‍රණය මේ ගොටු වලට මෙහෙම පුරවගමු. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස හාල් පැණි ගොටු ටික. මේ බලන්න හරිම රසයි මේක. ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.
තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.